හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් අරන් එලා තියෙනවා ඔයාලා වෙනුවෙන්. ඉතින් Binance ශ්‍රී ලංකා මගේ YouTube channel එක ඕගොල්ලන්ට subscribe කරන්න පුළුවන්. මේකෙදි ඔයගොල්ලන්ට binary සම්බන්ධයෙන් වීඩියෝ Binance Forex ගැනත් තියෙනවා. ඉතින් මම වැඩි වශයෙන්ම binary සහ Binance තමයි trade කරන්නේ. ඉතින් Binance ගැන මම දන්න දේවල්. ඒ කියන්නේ මම අත්හදා බලලා මට සාර්ථක වෙච්ච දේවල් හැම දෙයක්ම මම මේ YouTube එකකින් ඔයාලට ගෙනලා දීලා තියෙනවා. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න මේ මගේ YouTube channel එකේ තරම් trading සම්බන්ධ videos වෙන එක YouTube channel එකකවත් මං හිතන්නේ මෙච්චර ඕගොල්ලන්ට නිකන් උගන්වලා ඇති කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මගේ YouTube එක subscribe කරලා වීඩියෝ 311ක් තියෙනවා මේ වෙනකොට. ඉතින් ඔය 311ම ඕගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න දේවල් තියෙන්නේ. මේ trading ගැන අලුතෙන් trading කරන්න එන අය අලුතෙන් ඉගෙන ගන්න ඉන්න අය මේ හැමෝටම වටිනා වීඩියෝස් 311ක් මගේ YouTube channel එකෙන් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. subscribe කරලා තියාගන්න. වීඩියෝස් හොඳයි න ะ. එතකොට binary ඕගොල්ලන්ට මුල සිට ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ account එකක් හදන තැන ඉඳන් මේ binary කියන්නේ මොකද්ද, මේක මොන වගේ දෙයක්ද මේක වෙන්නේ, මේකෙන් අපි අපේ ආදායම් මාර්ගය, ඒ කියන්නේ අපි මේක ආදායම් මාර්ගයක් විදිහට හදාගන්නේ කොහොමද, ඒ කියන්නේ පිස්සෙක් වගේ ට්‍රේඩ් කරන්නේ නැතුව හරියට ප්ලෑන් එකක් ඇතුව ට්‍රේඩ් කරලා මේකෙන් ආදායමක් ලබා ගන්න කොහොමද කියන එක ඕගොල්ලන්ට මම කෝස් එකක් විදිහට, ඒ කියන්නේ මේ YouTube එකේ මම දාලා නැති වීඩියෝස් සහ මම දාලා නැති ස්ට්‍රැටජි, ඒ වගේම මිනි ට්‍රේඩින් සම්බන්ධව ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් මෙතඩ් එකක්. මේ සියලුම දේ එකතු කරලා මම වීඩියෝ 55කට අධික සංඛ්‍යාවක් හදලා ඉවරලා ඒ හදපු වීඩියෝස් ටික මම Google Drive එකට අප්ලෝඩ් කරලා තියෙනවා. ඒක කෝස් එකක් විදියට ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ලංකාවේ අඩුම මුදලකට ඕගොල්ලන්ට binary ඒ කියන්නේ ට්‍රේඩින් කෝස් එකක්. binary ට්‍රේඩින් වගේම ඕනම ඕගොල්ලන්ට Binance ඕනම දෙයක platform එකක ට්‍රේඩ් කරන්න පුළුවන් විදිහේ ට්‍රේඩින් මෙතඩ් එකක් ඕගොල්ලන්ට උගන්වන ට්‍රේඩින් කෝස් එකක් මේක. ඉතින් ඒකේ වීඩියෝ 55කට අධික සංඛ්‍යාවක් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඒක ලංකාවේ අඩුම මුදලකට ඕගොල්ලන්ට ට්‍රේඩින් සම්බන්ධ කෝස් එකක් හම්බ වෙනවා නම් ඒ මගේ කෝස් එක රුපියල් 2500ක් වගේ පුංචි මුදලකට ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට ඒ කෝස් එක මිලදී ගත්තාම binary සම්බන්ධව ඔයාලට A to Z ඉගෙන ගන්න පුළුවන්. ඊට අමතරව ඕගොල්ලන්ට ට්‍රේඩින් මෙතඩ් එකක් තියෙනවා. ඒක ඒ කියන්නේ binary කෝස් එකට අමතරව තමයි ඒක තියෙන්නේ. ඒක පාවිච්චි කරලා ඕගොල්ලන්ට binary Binance Forex මේ ඕනේ එක ඒ කියන්නේ ට්‍රේඩින් කියන ට්‍රේඩින් තියෙන platform ඕන එකක ට්‍රේඩ් කරන්න පුළුවන් විදිහේ දැනුමක් ලබා දෙනවා ඕගොල්ලන්ට ඒ කෝස් එක මගින්. ඉතින් ඒක ඕගොල්ලන්ට මිලදී ගන්න අවශ්‍යයි නම් ඕගොල්ලන්ට පුළුවන් මිලදී ගන්න මගේ WhatsApp නම්බරේ සහ Telegram නම්බරේ description එකේ තියෙනවා. ඒ නම්බර් දෙකෙන් එකකට message එකක් හෝ call එකක් දීලා ඕගොල්ලන්ට පුළුවන් මිලදී ගන්න. නම්බර එකක් සඳහන් කරොත් WhatsApp නම්බරේ 077 585 17 30 කියන WhatsApp නම්බරේට ඕගොල්ලන්ට message එකක් call එකක් දීලා ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ කෝස් එක මිලදී ගන්න. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. binary සහ forex trading, Binance trading මේවා ඉගෙන ගන්න අවශ්‍යයි ඉන්නවා නම් මේකදී හොඳට මතක තියාගන්න මම ඒ කියන්නේ trading method එකක් උගන්වන්නේ. එතකොට binary platform එක ගැන උගන්වනවා. ඊට අමතරව trading method එකක් උගන්වනවා ඔයාලට. Binance සහ forex Binance සහ forex platform ගැන උගන්වන්නේ නෑ මම. නමුත් ඒවට ඒ ට්‍රේඩින් මෙතඩ් එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් පුංචි රුපියල් 2500කට මේ කෝස් එක ඕගොල්ලන්ට දෙන්නේ. මේක ගත්තා ඉන්නව ගොඩක් මගේ WhatsApp group වල ඉන්නවා. යාළුවගෙන් ඕගොල්ලන්ට පුළුවන් මේක හොඳයිද නැද්ද කියලා විස්තර අහගන්න. අහලා හොඳයි නම් විතරක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මම මොකද කෝස් එක ගත්ත අයගෙන් මේ මම වීඩියෝ වලට මේ රෙකමෙන්ඩේෂන් දාගන්නේ. ඒවා මොනවත් කරන්නේ මම. යාලට හොඳයි නම් යාලා මාව රෙකමන්ඩ් කරයි, නැත්නම් හොඳ නැහැ කියයි. ඒ අයිතිය නිදහස යාලට තියෙනවා.
ඉතින් අපි අර අනිත් YouTube කාරයෝ වගේ කාටවත් කියලා මේ හොඳයි අයියා නියමයි ඒ වගේ දාගන්නේ නැහැ. අපි ෆේක් account දාන අපි දාගන්නෙත් නැහැ. මොකද මට ඒවා ඇත්තටම කරන්න වෙලාවකුත් නැහැ. මේ අනිත් එක ඒ වගේ දේවල් මම මට වැඩකුත් නැහැ. මට උනිත් නැහැ එහෙම කරන්න. ගන්නව නම් ගන්න කෙනෙකුට ගන්න පුළුවන්. නැත්නම් නිකන් ඉන්න පුළුවන් කිසි ප්‍රශ්නයක්වත් නැහැ මට. රයිට් එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ගිහලා නම් සුබ දවසක් සියලුම දෙනාට. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.